Hello guys, ඉතින් අදත් පිළිගන්න සුපුරුදු පරිදි techhasitha YouTube නාලිකාවට නැත්නම් YouTube channel එකට. ඉතින් අද මම ඔයත් එක්ක කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ how to create a YouTube channel කියන playlist එක නැත්නම් postcard video එකේ අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේකේ තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලංකාවට enable වෙලා තිබුණේ නැති. ඒ කියන්නේ ලංකාවට මෙතෙක් හම්බෙච්ච නැති platform එකක් තමයි YouTube Music කියන platform එක. ඉතින් මේකට YouTube Music කියන platform එක ඔයාලට ලංකාවට enable වෙලා තියෙනවා. ඉතින් මම දැන් මේක try කරනවා කෙනෙක්. ඉතින් මේ තියෙන්නේ YouTube Music app එක. ඉතින් දැන් මේක refresh කරන්න මගේ Google account එකත් එක්ක යන්නේ නැහැ. දැන් මේක refresh කරනවා. දැන් අර switch වුණොත් මෙතන switch වෙනවා. ඒක තමයි මෙතන තියෙන්නේ. හරිද? එතන එක වෙනස වෙන්නේ. ඉතින් මෙතන switch වුණොත් අතන switch වෙන එකක් තමයි තියෙන්නේ. ඉතින් get music premiere. ඉතින් මෙතනට එන්න කලින් හැමදාමත් කියන මගේ social media platforms ටික අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඒ වගේම share කරන්න. ඉතින් එහෙනම් වීඩියෝ එක පටන් ගමු. ඉතින් හරි අපි යාළුවෝ කොහොමද ඔයා මේ YouTube Music කියන එක add කරගන්නේ කියලා. ඉතින් සුපුරුදු පරිදි මෙන්න මේ තියෙන moderation membership කියන එක අපි publishers and membership කියන මෙන්න මේක touch කරන්න ඕනේ. ඉතින් වෙනම tab අපි open කරගන්න ඕන. දැන් මේ විදිහට open කරගත්ත youtube.com play membership කියලා එනවා මේ විදිහට. ඒක තියෙනවා premium තියෙනවා offers to your YouTube. ඊට පස්සේ premium තියෙනවා YouTube music තියෙනවා. අපි යන්නේ YouTube music කියන එකට. ඉතින් ඒකේ කියනවා get music premium listed for music ad free offline and with you safe off try it free as a man was free track ලංකා මුදල ඉන්න 569ක් මාසෙටම කියලා දාලා තියෙනවා. ඉතින් ඔය මේක try කරන්න අනිවාර්යයෙන් study plan එක මේ විදිහට අපිට බලන්න මාසෙට කියන්නේ family member එක කොච්චරද 849ක් සහ study එක 625ක් කියලා 665 සමාන 665ක් කියලා මෙයාලා මෙතනින් දාලා තියෙනවා. ඉතින් music app for YouTube just say find the music you went exported this මෙන්න එතන තියෙන එක හරි බේස් එකකින් තොරව සොයා ගැනීම එක තමයි එතන දාලා තියෙන්නේ. ඉතින් trending යන ඒවා ඔය YouTube එකේ search කරගන්න දේවල් ඒ දේවල් තමයි මෙතන දාලා තියෙන්නේ. In this list offers තියෙනවා just say offers the word for music ඔගේ දේවල් මෙතන දාලා තියෙනවා. ඉතින් මේ YouTube Music එක අනිවාර්යෙන් apply කරලා බලන්න. මාසයක් ඔයාලට මේක try කරන්න පුළුවන් free. ඊට පස්සේ දැන් ඔයා මේක ගෙවන්න ඕනේ 529 ගානේ 529 ගානේ ගෙවන්න ඕනේ. ඉතින් මේ විදිහට දැන් මම ගෙවලා හදලා තියෙනවා. දැන් මේ වෙනකොට මමගේ YouTube Music app එක නැත්නම් website එක. ඉතින් මේක තනිකරම තියෙන්නේ අතන කිව්වොත් YouTube Music කියනකොට හිතන්නේ music කියන්නේ සින්දු සංගීත. ඉතින් මේකේ තියෙන music අහන්න. ඒතර ගොඩක්ම හොඳ platform එකක් තමයි YouTube Music කියන මේ platform එක. ඉතින් කියන්න වචන නැහැ. අතන කිව්වොත් ගොඩක් ලස්සනට මේක design කරලා තියෙනවා. ඉතින් මේ විදිහට play කරන්න පුළුවන්. මේ විදිහට යනවා දැන් මේක play වෙලේ. මේ විදිහට ලස්සනට මේක play වෙනවා අතන කිව්වොත්. ඉතින් මට මේක lyrics කියන lyrics style තියෙනවා. ඉතින් මේ විදිහට lyrics බලන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට සින්දු ටික බලා ගන්න පුළුවන්. මෙතන up next songs ටික බලා ගන්න පුළුවන්. ඒක reload වෙච්ච ඒ කියන්නේ ඒකට ඇවිල්ලා තියෙන තව සින්දු බලා ගන්න පුළුවන්. මේ විදිහට up next songs ටික මම කිව්වා වගේ ඊට පස්සේ මේව drag and drop කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට සින්දු ටික උඩට පහළට කරගන්න පුළුවන්. ඊට පස්සේ exported තියෙනවා. ඒ කියන්නේ ජනප්‍රියම සින්දු ටික. මේ විදිහට බලන්න. ඔයා දැක්කනේ දැන් මේ ජනප්‍රිය සින්දු වලට එනකොට ඔයා දැක්කනේ මෙතන මේක පහළට වැටුණා slide එක. මේ එක අපි කරන්නේ YouTube එකේ සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් බලන්න යනකොට අපි වීඩියෝ එක දැන් ගමුකෝ. ඔයාලට පෙන්නන්න ඕන නිසා අපි උදාහරණයකට හරි දැන් මේ විදිහටම YouTube එකට එනවා. දැන් මේ විදිහට සින්දුව අපි තෝරගමු. දැන් මෙහෙම සින්දුවක් තෝරාගත්තට පස්සේ අපි මෙහෙම right click කරලා pitch කියන උටම touch කරන්න ඕනේ. ඊට පස්සේ මේක මෙහෙම slide එකේ මෙහෙම ඕන තැනකට අපි මේක ගෙනියන්න පුළුවන්. අරගෙත් එහෙමයි. ඒකේ තියෙන විශේෂය තමයි මේ දැන් tab එක close කරලා මේක අපිට පුළුවන් ඕනි විදිහට slide කරගන්න. ඉතින් ඔයාලට තියෙන කෙලින්ම ඕන මේක තියෙන type කරන්න පුළුවන්. නැත්නම් මෙහෙම ගියත් කෙලින්ම මේ විදිහට මෙහෙම වැටෙනවා. ඒක තමයි විශේෂත්වය. ඉතින් මේ වෙනකොට ජනප්‍රිය සින්දු ටික මොනවද කියලාත් අපිට මෙතන බලා ගන්න පුළුවන්. මෝ වලට ගියාට පස්සේ ගොඩක් දෙනෙක් හොයන සින්දු ඒ වගේ tamil telugu ඊට පස්සේ pop music ඊට පස්සේ මෙන්න මේ විදිහට හරියට වෙන්න මෙතන
ඊටසේ ඉන්දියන් මියුසික් ඕ ගොඩක් දේවල් වලට මෙතන බලන්න පුළුවන්. ඒ වගේම ලයිබ්‍රරි එකට આવොත් ප්ලේලිස්ට් songs album artists වගේ දේවල් ටික බලන්න පුළුවන්. ඉතින් මම මෙතන ආටිස්ට්ලා ඇඩ් කරගත්තේ නැහැ ඒ නිසා. වගේම සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්නවා මෙතන. දැන්ට මම සබ් කරපු කට්ටිය මෙතනදී තමයි මෙතන මේ පෙන්නන්නේ. හරි. songs ටික අපිට මෙතන බලා ගන්න වෙන්නේ නැහැ. එසේ අප්ලෝඩින් එක තියෙනවා. ඉතින් මේක තියෙන අපි අර මේ ගෙවන්න ඕන එක මෙතන පෙන්නන්නේ. ඉතින් ඕක තමයි තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් අතර ගොස් සර්ච් කරන්නත් මෙතන ඕනිම කරන සින්දුවක් ඔයාලා සර්ච් කරලා ඔයාලට අහන්නත් අවස්ථාව මේ YouTube music සමාගමේ ඔයාලට හම්බෙලා තියෙනවා. ඉතින් workout වලට අපිට මේ categories කරලා තියෙන workout වලට සින්දු ඊටසේ ගොඩක් සින්දු අපිට මෙතන මේ මෙතනින් සජෙට් කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම YouTube music ඔයා try කරලා බලන්න. අමතක කරන්න එපා. YouTube music අනිවාර්යෙන්ම මම කිව්වා වගේම try කරලා බලන්න. ඒ වගේම මේක අත්අදා බලන්න කොහොම එකක්ද කියලා ලංකාවට enable වෙලා තිබිච්ච නැති දෙයක් තමයි අතක YouTube music කියන්නේ මම කලින් කිව්වා වගේම. ඉතින් අනිවාර්යෙන්ම try කරලා බලන්න මේක කොහොමද ඔයාලට වැඩ කරන්න කියලා. ඉතින් ගොඩක් හොඳ platform එකක් අතටම කිව්වොත්. ඉතින් වැඩි කතාව ඕනේ නැහැ. ඉතින් දැන් තමයි වීඩියෝ එක අවසන් කරන්න හදන්නේ. ඉතින් ඔයාගේ අදහස අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. YouTube music ගැන මොකද හිතෙන්නේ කියලා. ඔයා මේ වෙනකොටත් YouTube music use කරන කෙනෙක්ද කියනෙත් අනිවාර්යෙන් පහලින් කතා කරන්න ඔයාට අවස්ථාව දෙනවා. ඉතින් අද මම කතා කරේ YouTube music වෙබ්සයිට් එක හරහා කොහොමද මේක ඇප්ලයි කරන්න කියන එක. ඉතින් මේක මොබයිල් ෆෝන් එකෙත් කරන්න හරි සරල ක්‍රමයක්. ඉතින් ඒක කරන්න ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් අනිවාර්යෙන්ම කොහොමද මේක enable කරගන්න කියලා. ඉතින් වීඩියෝ එක ඉතින් මෙතනින් අවසන් කරනවා. ඉතින් හැමදාමක් කියනවා මගේ social media platforms ඒවා අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න එහෙනම් මේ වීඩියෝ එක අවසන් කරන්න හදන්නේ. ඉතින් අනිවාර්යෙන් කියන හැමදාමක් කියන මගේ social media ටික අනිවාර්යෙන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේ වීඩියෝ එක host කරපුවම හස්තරංග එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු මේ වගේ interesting news මේ වගේ interesting දේවල් වලින් හම්බ වෙන බලාපොරොත්තු අද සමු ගන්න. සුබ දවසක්.